සුබ සන්ධ්‍යාවක්. හයිටියන් සවස 6:30 ප්‍රධාන පුවත් විකාශය සමගින් මම දනුෂ්ක බණ්ඩාර. මම නිශාන්තී දිල්රුක්ෂි. මුලින්ම අවධානය දවසේ ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල වෙත. නිදහස් මැතිවරණයකට ඉඩ සැලසුවේ වත්මන් රජයේ බව අගමැති පවසයි. අසත්‍ය ප්‍රචාරයට එරෙහිව ෆෞසි නඩු මඟට මැතිවරණ සභාපති රත් පැමිණිලි. චන්ද පත්‍රිකා තැපෑලේ රූපවාහිනි භාගෙදරට සුමතේ සම්මාන උළෙලේදී සම්මාන ගොන්න. පුංචි තිරේ කලාමංගල්‍ය වන සුමති සම්මාන උළෙලේදී ස්වාධීන රූපවාහිනියේ නිර්මාණ රැසක් සම්මානයට පාත්‍ර වුණා. මෙවර පැවැත්ුණේ 24 වන සුමති සම්මාන උළෙලයි. වද සුමති සම්මාන උළෙලෙහි අභිමානයයි මේ අභිමානෙන් දස දිග රැව් දෙන්න දරු පායන්න ජය වැහෙන්න හොඳම රූපවාහිනී කාලීන ප්‍රවෘත්ති වාර්තාකරණය දෙවන ස්ථානය හිමි කරගනු ලබන්නේ ස්වාධීන රූපවාහිනිය සංහිඳියාවේ පාලම ස්වාධීන රූපවාහිනියේ ප්‍රවෘත්ති අංශයේ නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරී ශානුක කරුණාරත්න මහතාට සහ මෙම වැඩසටහන අධ්‍යක්ෂණය කළ ඉන්දික වීරකෝන් මහතාට මෙම සම්මානය ලබා ගැනීමට අප ඇරයුම් කරනු ලබනවා. මෙවර සුමති සම්මාන උළෙලේදී හොඳම රූපවාහිනී කාලීන ප්‍රවෘත්ති වැඩසටහනේ දෙවන ස්ථානය ස්වාධීන රූපවාහිනියේ ඉන්දික වීරකෝන්ට හිමිවුණේ ඔහු ඉදිරිපත් කළ සංහිඳියාවේ පාලම වැඩසටහන වෙනුවෙන්. හොඳම රූපවාහිනී ප්‍රවෘත්ති නිවේදක තුන්වන ස්ථානය සම්මානෙන් පිදුම් ලබන්නේ ස්වාධීන රූපවාහිනියේ දිනුෂී නීමා දීරසිංහ. හොඳම ප්‍රවෘත්ති නිවේදිකා තුන්වන ස්ථානය ස්වාධීන රූපවාහිනියේ දිනුෂී දීරසිංහට හිමි වුණා. හොඳම රූපවාහිනී පූරක ලෙස එන්ටර්ප්‍රයිස් ශ්‍රී ලංකා වැඩසටහන ඉදිරිපත් කළ සිතාරා කළුආරච්චි සම්මානයට පාත්‍ර වූ අතර හොඳම රූපවාහිනී සංග්‍රාමයේ වැඩසටහන වෙනුවෙන් ස්වාධීන රූපවාහිනියේ චන්දිමා ප්‍රේමරත්න සම්මානය හිමි කරගත්තේ ඇය අධ්‍යක්ෂණය කළ උල්පත වැඩසටහන සඳහායි. හොඳම රූපවාහිනී ක්‍රීඩා වැඩසටහන ලෙස ස්වාධීන රූපවාහිනියේ චන්දන අල්මේදා නිෂ්පාදනය කළ ITN ෆල්සර් ඩෙයා වෙන්චර් වැඩසටහන සම්මානයට පාත්‍ර වුණා. හොඳම රූපවාහිනී වැඩසටහන ලෙස සම්මාන දිනාගත්තේ හේෂාන් වසන්ත අධ්‍යක්ෂණය කළ නත්තලේ නිවාඩුවක් වැඩසටහනයි. මේ අතර ස්වාධීන රූපවාහිනියට තවත් සම්මානයක් හිමිවුණේ හොඳම ග්‍රාෆික සජීවීකරණය වෙනුවෙනුයි. ඇත්පෞර වැඩසටහනේ ග්‍රාෆික සජීවීකරණය වෙනුවෙන් එරන්ද රූපසිංහ මෙහිදී සම්මාන දිනාගත්තා. හොඳම ටෙලිනාට්‍ය නැගී එන නළුවා ලෙස සම්මාන හිමි කරගත්තේ ස්වාධීන රූපවාහිනියේ විකාශය වූ කුඹියෝ ටෙලිනාට්‍යයේ ප්‍රියන්තගේ චරිතය නිරූපණය කළ කලන ගුණසේකරයි. ස්වාධීන රූපවාහිනියේ විකාශය වූ සහෝදරයා ටෙලිනාට්‍යයේ රඟපෑ කලනි දොඩන් තැන්න හොඳම ටෙලිනාට්‍ය නැගී එන නිලිය ලෙස සම්මානයට පාත්‍ර වුණා. පළමු කුසලතා සම්මානය කුඹියෝ ටෙලිනාට්‍යයේ හිරුනිකාගේ චරිතයට පණපෙවු යුරේනි නොෂිකාට හිමි වූ අතර දෙවන කුසලතා සම්මානය ස්වාධීන රූපවාහිනියේ විකාශය වූ සංහිඳ පාමුල ටෙලිනාට්‍යයේ රඟපෑ දීපානි සිල්වාට හිමි වුණා. හොඳම ටෙලිනාට්‍ය සංගීත අධ්‍යක්ෂණය වෙනුවෙන් සම්මාන දිනාගත්තේ ස්වාධීන රූපවාහිනියේ විකාශය වූ සහෝදරයා ටෙලිනාට්‍යයේ සංගීත අධ්‍යක්ෂණය වෙනුවෙන් කසුන් කල්හාර්ටයි. ජීවිතයේ එක්වරක් පමණක් කලාකරුවෙකුට හිමිවන UW සුවතිපාල අනුස්මරණ සම්මානය ජ්‍යෙෂ්ඨ රංගවේදී ඇලෙක්සැන්ඩර් ප්‍රනාන්දු කලාකරුවාණන්ට සහ හෙළ සිනමාවේ සුවහසක් ප්‍රේක්ෂකයින්ගේ ජනාතරයට පාත්‍ර වූ ජ්‍යෙෂ්ඨ රංගවේදිනී සුමනා අමරසිංහ කලාවේදිනියට හිමිවුණා. සුමති සම්මාන සභාපති පාර්ලිමේන්තු මන්ත්‍රී තිලංග සුමතිපාල මහතා ඇතුළු සම්භාවනීයන් රැසක් මෙම අවස්ථාවට එක්ව සිටියා.
මැතිවරණ කොමසමේ සභාපතිවරයාට නිදහසේ ජනාධිපතිවරණයක් පැවැත්වීම සඳහා අවශ්‍ය පරිසරය වත්මන් රජය උදා කර දී ඇති බව අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. කොළඹ තොටලඟ ප්‍රදේශයේදී මැතිවරණ මෙහෙයුම් කාර්යාලයක් විවෘත කිරීමේ අවස්ථාවට එක් වෙමින් අග්‍රාමාත්‍යවරයා මේ බව කියා සිටියා. අද නිතා නිදහස් සමාජයක් තියෙනවා. පොලිසිය අද ක්‍රියා කරන්නේ දේශපාලඥයෝ කියන හැටි නෙමෙයි. නීතිය අනුව ජාතික පොලිස් කොමිසමෙන් යම්කිසි ආරක්ෂාවක් ඒ අයට ලැබෙනවා. අද ඡන්දේ තියන්නේ ජනාධිපතිල ඕන විදියට නෙමෙයි. මැතිවරණ කොමිසමට ඕන විදියට. අපිට ඇවිල්ලා කියනවා මේ පත්වීම් දෙන්න එපා. මේ උසස් වීම් දෙන්න එපා. මේවා කල් දාලා ඡන්දෙන් පස්සේ දෙන්න කියලා. ඒ ඉස්සෙල්ලා සිදු වුණා. ඉතින් මෙහෙම සමාජයක් ඉදිරියට ගෙනියන්න ඕනේ. නැත්තම් පරණ ක්‍රමයකට. එච්චරයි මම අහන්නේ. ඒ කාලේ ඕන වෙලාවක තමන්ගේ නිවස ඉදිරියට සුදු වෑන් එකක් එනවා. තමන්ව දාගෙන ආපහු යනවා. අද ඔබේ ගෙදර ඉස්සරහට එන සුවසැරිය ඊලන් රතය. ලෙඩ වෙලා තියෙන ඔබ නැත්තම් පවුලේ කවුරු හරි සුවසැරිය දාලා ආපහු ගෙනියනවා. අන්න ඒකයි මේ මේ ක්‍රම දෙක අතර තියෙන වෙනස. ජීවිත නැති කරනවද? ජීවිත ඇති කරනවද? එදාට වඩා හොඳ සමාජයක් ඇති කරලා තියෙන්නේ. මේ සමාජය ඇත්ත වශයෙන්ම මැදියම පන්තිය ශක්තිමත් කරන ගමනක මැදට අපි ඇවිල්ලා තියෙන්නේ. විශාල පිරිසක් මෙම අවස්ථාවට සහභාගී වුණා. මහජන නියෝජිතින් ඇතුළු කිහිප දෙනෙකු මෙහිදී අදහස් දැක්වුවා. මෙරට අතහැරලා ගිය පුද්ගලෙක් ආපිර ලංකාවට එන ආරක්ෂක ලේකම් ධුරය බාර ගන්න ආරක්ෂක ලේකම් ධුරය බාර අරගෙන කරපු වින්නහයියත් අපි දන්නවා. මෙරටේ ප්‍රබල පෙළේ දෙමළ මුස්ලිම් ව්‍යාපාරිකින්ගෙන් කප්පම් ගන්න කප්පම් ඉල්ලලා කප්පම් දුන්න නැත්තම් සුදු වෑන් එකෙන් ඉස්සුවා. පවුල ඊට පස්සේ අඬා වැළපිලා ගිහිල්ලා ඒ කප්පම් ගෙවලා තමයි සුදු වෑන් එකෙන් ආපෝ තමගේ ස්වාමි පුරුෂයා හෝ දරුවා හෝ සහෝදරයව බේරගන්න. ඒ සුදු වෑන් එකම පාවිච්චි කරා මේ රටේ මාධ්‍ය මර්ධනය කරන්න. මීටත් වැඩිය මම කිව්ව යුතු දෙයක් තියෙනවා. මේ දේශේ මේ සත වර්ෂයේ සිදු වෙච්ච මහා පාවාදීම එතුමා ඇමරිකානු එක්සත් ජනපදයේ එතුමාට ගොනු වෙච්ච නඩුවක්. තමගේ නිදහසට තමගේ ඇඟ බේරගන්න තමගේ සහෝදරය ඇතුළු මේ රටේ සමස්ත යුද හමුදා පාවල දුන්නයි නඩුවේදී. තවමත් ජනතාව දන්නේ ලසන්ත වික්‍රමතුංග මැරුවේ මේ රජයෙන් කියන එක යුද හමුදා විසින් කියන එක මෙතුමාගේ නඩුවේ පැහැදිලිවම සඳහන් කළා තමයි එතුමා. විශේෂයෙන්ම ඇමරිකානු එක්සත් ජනපදයේ පුරවැසියෙක් හැටියට මේ රටට විදේශ ශ්‍රමිකයෙක් හැටියට සේවය කරා කියන එක මත එතුමා ඇඟ බේරගත්තා. රටේ ගමන් මඟ වෙනස් කිරීමට කාලය එළඹ ඇති බව ජනාධිපති අපේක්ෂක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. පතර කඹුරුපිටිය නගරයේ පැවති ජනහමුවකට එක්වමින් ඒ මහතා සඳහන් කළේ රටේ කාන්තා පරපුරට පසුගිය කාලයේ අත් වූ ඉරණම යලිත් ඇතිවීමට ඉඩ නොතබන බවයි. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ දික්වැල්ල ප්‍රාදේශ සභා මන්ත්‍රී IP නන්දසිරි මහතා ඇතුළු මන්ත්‍රීවරුන් රසක් කඹුරුපිටිය නගරයේ පැවති ජනහමුවට එක් වුණා. මෙම අවස්ථාවට අමාත්‍ය මංගල සමරවීර, බුද්ධික පතිරණ, සුජීව සේමසිංහන මැති අමතිරුන් රසක් එක්ව සිටියා. අපේ දැක්ම යහපත් සමාජයක් නිර්මාණය කරන්න. පුංචි මිනිස්සයාගේ අතට මුදල් පසුම්බියට මුදල් ගලා එන ජන සමාජයක් නිර්මාණය කරන්න. මගේ බලාපොරොත්තුව තමුන් නාන්සලාට ශක්තිය ලබා දීලා අභිමානවත් තේජස්වන්ත සද්දන්ත ශ්‍රී ලංකාවක් නිර්මාණය කිරීමයි. වයස අවුරුදු 52ක කලපුරුද්ද දැකපුරුද්ද පළපුරුද්ද තිබෙන දේශපාලඥයෙක් හැටියට මම තමුන් නාන්සලාට දේශේ පාලනය කරන්නට එන්නේ නැහැ. මම එන්නේ දේශයට සේවයක් කරන්න. මම උපරිම කැපකිරීම කරන්න ලෑස්ති. මම ලෑස්ති ජනාධිපතිවරයා හැටියට මට ලැබෙන්න තියෙන හැම සම්පතක්ම හැම වරදානයක්ම හැම ප්‍රතිලාභයක්ම මේ රටේ පොදු ජනතාවට පරිත්‍යාග කරන්න. මේ ජනාධිපති තනතුර මට ආභරණයක් නෙමෙයි. මේ ජනාධිපති තනතුර මිත්‍රවරුනි මම සලකන්නේ මේ රටේ පොදු ජනතාවට දැවැන්ත සේවයක් කරන්නට පුළුවන් ශක්තිමත්ම ආයුධයක් හැටියටයි. පහුගිය කාලේ වගේ අපි රතුපස්වල වතුර ඉල්ලනකොට අපි වෙඩි තියන්න යන්නේ නැහැ. තෙල් සහනාධාර ඉල්ලනකොට මිනි මරන්න යන්නේ නැහැ. අර්ථසාධක අරමුදලට එයින් ගසා කන එකට පොදු ජනතාව පාරට බහිනකොට එදා කාලේ වගේ වෙඩි තැබීම් කැපිලි කෙටිලි මර්ධනය තර්ජනය ගර්ජනය මිනි මරු සංස්කෘතිය අපි ක්‍රියාත්මක කරන්නට යන්නේ නැහැ.
අපි මේ රටේ යවුන් පරපුර රකින්නවා අපි මේ රටේ කාන්තා පරපුර රකින්නවා මිත්තවරුනි වචනේ පරිසමාප්තාර්ථෙන්ම අලුත් ශ්‍රී ලංකාවක් ගොඩනැගෙන ශ්‍රී ලංකාවක් ශක්ති සම්පන්න ශ්‍රී ලංකාවක් පොහොසත් ශ්‍රී ලංකාවක් අපි නිර්මාණය කරනවාමයි කියන එක තමුන්නාන්සලාට ප්‍රකාශ කරනවා ඔබතුමාලා වාසනාවන්තයි තරුණ නායකයෙක් අපිට අවුරුදු ගානකට පස්සේ පිපාසයකින් පස්සේ රටේ සංවර්ධනය සඳහා දුප්පතාගේ දුක දන්න සැපෙන් දුකට ආපු නායකයා තමයි සදිප් ප්‍රේමදාස මහත්තයා දුකෙන් සැපට එන නායකයා තමයි ගෝඨාභය රාජපක්ෂ මහත්තයා 71යි බැරි වෙලාවත් උඩ තියෙන කලිසන් ටිකයි සරන් ටිකයි රාජපක්ෂ පවුලේ ගැලවුනොත් යට තියෙන්නේ ඇමරිකාව යට කලිසම් ඇමරිකන් තානාපති කාර්යාලයෙන් උත්තරයක් දෙන්නේ නැහැ නූල බෙල්ලට දාලා ගෝඨාව අල්ලගෙන ඉන්නවා කොහෙන් හරි මේකේ ගැටයක් ගහලා මෙයාකව පුළුවන්ද කියලා අපේ රටේ ජනාධිපති කරන්ඩ ඇමරිකාවට ඕන විදියට මේ රට පාලනය කරන්න හැබැයි ඒකට මේ රටේ ජනතාව අවස්ථාව ලැබලා දෙන්නේ නැහැ අපේ දේශපාලන අනාගතයේ පරදුවට තබලා මේ අන්තිම ගේම ගැහුවේ ලංකාවේ බිහි වෙන දක්ෂතම ජනාධිපතිවරයා බිහි කරලා එක්සත් ජාතික පක්ෂයේ ස්වර්ණ යුගය ආරම්භ කරනකොට මේ රටේ අනාගතය පිළිලයක් වූ ඒ දේශපාලන ජනතාව පිළිකුල් කරන දේශපාලඥයෝ අයින් කරලා දක්ෂ කණ්ඩායමක් ගේන්න තමයි අපි සදිත් ප්‍රේමදාස මහත්තයා වෙනුවෙන් කැප වෙලා එතුමා අපේක්ෂා බඩ පත් කරගත්තේ තම පාලනයක් යටතේ කෘෂි කර්මාන්තයට මුල් තැන දෙමින් රට සංවර්ධනය කරා ගෙන යන බව ජනාධිපති අපේක්ෂක ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා. වත්තේකම නගරයේ පැවති ජන රැලියකට සහභාගී වෙමින් ඒ මහතා මේ බව කියා සිටියා. මේ අපේ තරුණ සම්බද පාසුවෙන්ම මේ රැකියාවන් සඳහා පුහුණු කරවන්නට පුළුවන් බුද්ධිමත් තරුණ කොටසක් අපේ ආර්ථිකය ඉහළට ගෙනියන්නට බුද්ධිය මුල්ලුණු තාක්ෂණය මුල්ලුණු ආර්ථිකය කරා අපි රට යොමු කරන්නට ඕන මෙන්න මේ හරහා ආර්ථිකය අපි දියුණු කරනවා ඒ වගේමයි කෘෂි කර්මාන්ත ඉතාමත්ම වැදගත් වැවිලි කර්මාන්ත ඉතාමත්ම වැදගත් අපි මේකත් සමග අපේ සංස්කෘතියත් සමග අපි මේක බැඳිලා ඉන්නවා අපි රාජ්‍ය අනුග්‍රහය දීලා අපේ තේ ලෝක වෙළඳ පොලේ හොඳ විලක් ලබා ගන්නට පුළුවන් වෙන්න පරිදි අපි අපේ රාජ්‍ය අනුග්‍රහය ලබා දෙනවා. අපි මේ රට දියුණු කරන සැලැස්ම මේකයි. තරුණ උගත් පිරිසක් කැබිනට් මණ්ඩලයට පත් කළ යුතු බව පාර්ලිමේන්තු මන්ත්‍රී කුමාර වෙල්ගම මහතා පවසනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ කොළඹ පැවති සාකච්ඡාවකින් අනතුරුව මාධ්‍යවේදීන් යොමු කළ ප්‍රශ්නවලට පිළිතුරු දෙමින් ඒ මහතා මේ බව කියා සිටියා. චන්ද්‍රිකා කුමාරතුංග මැතිණිය ජනාධිපති ධූරයට පත් වෙලා දැන් නොවැම්බර් 9 වෙනිදාට අවුරුදු 25ක්. ඉතින් ඒකට අපි ලොකු සම්මේලනයක් පවත්වන්න යනවා. ඒකේ මූලික සාකච්ඡාව තමයි අද කරේ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂ සාකච්ඡාව කියලා තමයි එළිය ගහලා තිබ්බේ. අපි ඉතින් ශ්‍රී ලංකා නිදහස් පක්ෂෙන්නේ. එතකොට කොහොම ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මහලේකම් බණ්ඩාගාරි ඒගොල්ලන් ගිහිල්ලානේ. පක්ෂයේ සංවිධායකවරුන්ගේ කීමට කන් දෙන්නේ නැතුව ඒගොල්ලන් තනි තීරණයක් අරගෙන ගිහිල්ලා. මේක නිසා ඒගොල්ලන්ට අපි ආරාධනා කරේ නැහැ. නිදහස් පක්ෂ කට්ටිය ගියේ පොහොට්ටුවට සහයෝගය දෙන්න නෙමෙයි ගෝඨාභය රාජපක්ෂ මහතාට සහයෝගය දෙන්න කියලා තමයි කිව්වේ. පොහොට්ටුව කියන්නේ ගෝඨාභය රාජපක්ෂ මහත්තයා තරඟ කරන පක්ෂය. ඉතින් ඒ පක්ෂයට සහයෝගයෙන් දෙන්න ගිහිලා තියෙන එක නිකන් මේ බොරු කතන්දරයක් ඒක. ඒක අපි විශ්වාස කරන්නේ. ඔබතුමාගේ මම බලාට විශේෂයෙන් වික්ෂුන් වහන්සේ පිටසක් අපි දැක්කා. උපවාසයක් කරමු නේද? ඒගොල්ලන් උපවාස කරේ මාව නැවතත් පොහොට්ටුවට ගෙනියන්න. නමුත් ඒකට මම කැමති නැහැ. මගේ ප්‍රතිපත්තිය මම වෙනස් කරන්නේ නැහැ. මම පොහොට්ටුවට යන්නේ නැහැ කියන එක මම ප්‍රසිද්ධියම කියලා තියෙන්නේ. ඒක ජනාධිපතිවගේ උතුමා කියන්නේ මැදිහත්ව හින්දු උත්සාහ කරන්නේ කියන්නේ. ඔව් මම මේ මැදිහත්ව මම කාටවත් සහයෝගය දෙන්නේ නැහැ. නමුත් ඉතින් මගේ ඡන්දේ මම පාවිච්චි කරනවා. ඒ අයිතිය මට නේ තියෙන්නේ. ඒක ඔයාට අහන්න අයිතියක් නැහැ. ඡන්දේ ගැන. මම ගැන සියල්ල බලලා ඉන්න ඔබතුමා මේ තවම හරි උත්තරයක් දෙන්නේ නැහැ කියලා මම හිතන්නේ. ආ මං ගැන තවම බලාගෙන ඉන්න ඉදිරියේදී තව හොඳ හොඳ සෙල්ලම් පෙනෙයි. මම බලාපොරොත්තු වෙන තැනට මම එක්කන් යන්න බලනවා. තරුණ පරම්පරාව හොඳ උගත්කම තියෙන එක ආයතන තමයි මේ රටේ කැබිනට් ඇමතිවරු සහ මන්ත්‍රීවරු හැටියට පත් වෙන්න ඕන. අන්න ඒකට තමයි විවස්ථාව වෙනස් කරන්න ඕනේ. මේ රට එන්නේ එන්න අගාධියට පත් උනේ. අවුරුදු 80 70 75 ආයේ රට පාලනය කළානේ. ඒක වැරදි. ඉතින් මං අන්න ඒකට විරුද්ධව සටන් කරනවා. මට ප්‍රශ්නයක් නැහැ බෑ මුත්තේ. මටත් එනවා ඒක තමයි කියන්නේ. මම තාම ওই කියපු වයසට ඇවිල්ලා නැහැ. ජාතික ජනතා පක්ෂයේ ජනාධිපති අපේක්ෂක හිටපු හමුදාපති ජෙනරාල් මහේෂ් සේනානායක මහතාගේ ප්‍රතිපත්ති ප්‍රකාශය ඊයේ එළි දැක්වුණා. දේශපාලුවට නිමක් දාන විට රටක් යන්න එහි තේමාව වුණා. ජාතික ජනතා පක්ෂයේ ජනාධිපති අපේක්ෂක මහේෂ් සේනානායක මහතාගේ ප්‍රතිපත්ති ප්‍රකාශය එළි දැක්වීම සිදු කෙරුණේ කොළඹ පදනම් ආයතනයේදී. දසවැදෑරුම් ප්‍රතිඥාවක් ඊට අයත්. ඒ මහතා සේ ප්‍රතිපත්ති ප්‍රකාශය මහා සංඛ්‍යා ඇතුළු ආරාධිතයන් වෙත පිළිගැන්වුවා. දේශපාලනය වෙනුවට දේශ සේවයට කැපවන බවයි මහේෂ් සේනානායක මහතා සඳහන් කළේ.
අපි ඉදිරිපත් වෙන්නේ මේ රටේ ස්වාධීන නිර්පාක්ෂික ජාතික අපේක්ෂකයෙක් ලෙස මේ රටේ ජනතාව නියෝජනය කරමින් දේශපාලකයෙකු නොව දේශ සේවකයෙකු ලෙස ජනතාව වෙත ඉදිරිපත් වෙමින් ජයග්‍රහණ ලබාගෙන ඔවුන්ට සේවය කිරීමටයි අපි ප්‍රථමයෙන්ම බලාපොරොත්තු වෙන්නේ තමයි එක රටක් එක නීතියක් එක දෙයක් කියන එක ජාතික ජනබල වේගයේ ප්‍රතිපත්ති ප්‍රකාශය ඉදැක්වීම හෙට සිදු කරනවා ජනතා විමුක්ති ප්‍රමුණේ පක්ෂ මූලස්ථානයේ පැවති මාධ්‍ය හමුවකදී පාර්ලිමේන්තු මන්ත්‍රී විජිත හේරත් මහතා මේ පිළිබඳ දැනුවත් කළා අපි මේ ඡන්ද ව්‍යාපාරය ආරම්භ කිරීම අධ්‍යාපනය සෞඛ්‍ය ප්‍රවාහනය කුෂකර්මාන්තය ආර්ථිකය සංස්කෘතිය ජාතික සමගිය එවැනි ශේෂ්ඨ පිළිබඳව අපේ දැක්ම අපේ ප්‍රතිපත්තිය වෙන්වෙන් වශයෙන් ඉදිරිපත් කරමු. ඒ ප්‍රතිපත්තිය ඉදිරිපත් කරලා අපි ජනතාවට ආරාධනා කරනවා මේ ප්‍රතිපත්තිය මත රටන ගොඩනගන්න අපිත් එක්ක එකතු වෙන්න කියලා. ඒ ප්‍රතිපත්තිය මේ දේශපාලනයේ යථාර්ථයක් කරවීම සඳහා තමයි අද මේ ජාතික ජනබල වේගය මහා දැවැන්ත ජනබලයක් විදිහට ගොඩනැගිලා තියෙන්නේ. කරන්න බැරි බොරු පරන්දු දීලා ජනතාව රවට්ටීම අපේ ප්‍රතිපත්තිය නෙමෙයි. ජාතික ජනබල වේගයේ රට හදන ප්‍රතිපත්තිය හෙට අපි ඉදිරිපත් කරන ලබනු. තමා කළ ප්‍රකාශයක් වැරදි සාගත ලෙස එක්තරා රූපවාහිනී නාලිකාවක ප්‍රචාරය කර ඇති බැවින් ඊට එරෙහිව නීතිමය පියවර ගන්නා බව පාර්ලිමේන්තු මන්ත්‍රී එච් එම් ෆවුසි මහතා පවසනවා. මාධ්‍ය හමුවකට එක් වෙමින් ඒ මහතා මේ බව කියා සිටියා. කැබිනට් නොවන අමාත්‍ය සුජීව සේනසිංහ මහතාද මේ සම්බන්ධයෙන් අදහස් පළ කළා. राजपक्ष राजपक्षव අන්තවාදීන් ජාතිවාදීන් සීල දනම ඒ කණ්ඩායමට එකතු වෙලා තියෙන නිසා මම බැලුවා සජිත් ප්‍රේමදාස මැතිතුමාට උදව් කරන්න. මයිතනේ ෆෞසි මැතිතුමාට විශාල අසාධාරණයක් අවස්ථාවක් ඉදිරිලා තියෙන්නේ. ප්‍රවෘත්ති විකෘති කර දැක්වීම මං හිතන්නේ බරපතල වරදක්. මැතිවරණයකදී ඒක ඉතාම බරපතල වරදක්. අපේක්ෂකෙක් පිම්බීම සඳහා තවත් අපේක්ෂකෙක් අපහසුතාවයට පත් කිරීම සඳහා මං හිතන්නේ එවැනි කාරණා අපි මාධ්‍යයෙන් අපි බලාපොරොත්තු වෙන්නේ අපි මාධ්‍යයෙන් බලාපොරොත්තු වෙන්නේ සාධාරණත්වය තරංග සියලු දේ ජනතාවට අයිති පොදු දේපල ඒව ලබලා දෙන්නේ ජනතාවගේ යහපත සඳහා පමණක් මිස මාධ්‍යවල ලේපිපාසයකටවත් නැත්නම් තමන්ගේ පෞද්ගලික කටයුතු ඉටු කරගන්න නෙවෙයි කියන එකත් අපි මේ අවස්ථාවේදී විශේෂයෙන් මතක් කරනවා මේ අතර මෙම ප්‍රවෘත්ති විකාශ කිරීමේදී මැතිවරණ නීති නොතකා මාධ්‍ය අවභාවිත කර ඇති බව පවසමින් ඊට නිසි ක්‍රියාමාර්ග ගන්නා ලෙස ඉල්ලා අමාත්‍ය මංගල සමරවීර මහතා මැතිවරණ කොමිසමේ සභාපතිවරයා වෙත ලිපියක් යොමු කර තිබෙනවා ෆෞසි මහතා සිදු කළ ප්‍රකාශය හිතාමතා සාවත්්‍ය ලෙස නිර්මාණය කරමින් වෛරී සහගත ප්‍රකාශයක් ලෙස ප්‍රචාරය කිරීමෙන් ජාතිවාදී ගැටුම් නිර්මාණය කිරීමට දැරූ කුමන්ත්‍රණකාරී උත්සාහයක් බව එම පොත නැරඹූ ඕනෑම අයෙකුට වැටහි යන කරුණක් බවයි අමාත්‍ය මංගල සමරවීර මහතා අදාළ ලිපියෙන් පෙන්වා දී ඇත්තේ එහෙයින් වෛරී සහගත පුවත් ප්‍රචාරය සම්බන්ධයෙන් මෙම නාලිකාව පිළිබඳව නීත්‍යානුකූලව ගතහැකි උපරිම පියවර ගැනීමට කටයුතු කරන ලෙසයි අමාත්‍යවරයා මැතිවරණ කොමිසමේ සභාපතිවරයාකින් වැඩිදුරටත් ඉල්ලීම් කර ඇත්තේ ගෝඨාභය රාජපක්ෂ මහතා ජාත්‍යන්තරය හමුවේ රට පාවා දී ඇති බව අමාත්‍ය රාජිත සේනාරත්න මහතා පවසනවා කොළඹ පැවති මාධ්‍ය හමුවකදී ඒ මහතා මේ බව කියා සිටියේ අමාත්‍ය කබීර් හෂීම් මහතාද මෙහිදී අදහස් දැක්වුවා මේ අධිකරණ තීන්දුවේ පැහැදිලිවම ප්‍රකාශ කරනවා මේකේ විත්තිකරු ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ඉදිරිපත් කළ තියෙන දිවුරුම් ප්‍රකාශයේ තියෙනවා මේ ඝාතනය කළේ එවකට තිබුණු රජය මගින් ඒ රජයේ මම නිලධාරියෙක් පමණයි ඒ නිසා මම ඒ රජයේ කරපු ක්‍රියාවකට සම්පූර්ණ වගකීම මට පවරීමට නොහැක කියලා අන්න ඒ තර්කය පිළිඅරගනිමින් තමයි මේ අධිකරණ අධිකරණය මේ තීන්දුව ක්‍රියාත්මක
එතකොට මේ තමයි පළවෙනි වරට අපේ රටේ යුද්ධයෙන් පස්සේ ඉතිහාසයේ වගකීවුතු පුද්ගලයෙකු ප්‍රථම වරට පිළිගන්නවා ශ්‍රී ලංකා රජය මිනිමැරුවයි කියලා. ලසන්ත වික්‍රමතුංගව මැරුවේ යුද භූමියකවත් යුද්ධයකදීවත් නොව දකුණේ කිසිදු යුද වාතාවරණයක් නොතිබුණු ස්ථානයක බව අපි දැනගෙන හිටියා. ඝාතකයින් කවුද? මෙතෙක් වෙනකන් කවුරුවත් පිළිඅරගෙන තිබුණේ නැහැ මේ ඝාතකයන් කවුද කියලා. මේ නඩුවෙන් Taman නිදහස් වෙන්නට මේ මුළු රටම පාවා දීලා තියෙනවා ගෝඨාභය රාජපක්ෂ කියන මහලොකු ඊනියා දේශප්‍රේමියා. මානව අයිතිවාසිකම් උසාවියට එවකට හිටපු රාජ්‍ය නායකයා සහ ආරක්ෂක ලේකම්වරයා ඇතුළු කට්ටියව කැඳවීමට අවස්ථාවක් ලැබිලා තියෙනවා මේ ගෝඨාභය රාජපක්ෂගේ මේ ලිඛිත නෛතික මේ ඉදිරිපත් කිරීම තුළ. ඒ මහින්ද රාජපක්ෂයන් එදා කිව්වේ අපේ රජයේ විසින් මේ විදුලි පුටුවට ගෙනියයි කියලා. නෑ, ඔන්න අයියන්ඩිය මල්ලිම ඒ විදුලි පුටුවට ගෙන යාමට දක්කාගෙන යාමට පාර කපා ඇත. පාර්ලිමේන්තුවේ අවස්ථා තුනක බහුතරයක් ලබාගෙන නියමිත අගමැතිවරයාට ඒ අවස්ථාව අධිකරණයෙන් සහ පාර්ලිමේන්තුවෙන් බලය තියෙද්දී අර පුටුවේ බලෙන් ඉඳගෙන අමතිකම් තියාගත්ත කණ්ඩායමම තමයි අද පොහොට්ටුවෙන් ජනවරමක් ඉල්ලන්නේ. ඇවිල්ලා කතා කරනවා මේ රටේ නීතිගරුක සමාජයක් ඇති කරන්න, ප්‍රජාතන්ත්‍රවාදී සමාජයක් ඇති කරන්න මේක විශ්වාස කරන්න පුළුවන්ද කියන ප්‍රශ්නය මා හිතන්නේ අපි කවුරුත් අද මතක් කරන්න ඕනේ. මොකද අද ගෝඨාභය රාජපක්ෂ මහතා මේ ක්‍රියාව වචනයකින්වත් ප්‍රතික්ෂේප කරේ නැහැ. එතුමා වෙනසක් ඇති කරනවා නම් එතුමාගේ වේදිකාවේ ඉන්නේ එදා මිරිස් කුඩු ගහපු, ඒ වගේම උතන බයිබලය විසි කරපු, පාර්ලිමේන්තුව තුල කතානායකතුමාට පහර දෙන්න කටයුතු කරපු කණ්ඩායමත් එක්ක තමයි එයා නීතිගරුක සමාජයක් හදන්න බලාපොරොත්තු වෙන්නේ. ලබන 9 වනදා වන විට නිලචන්ද පත්‍රිකාව නොලැබුණොත් තමන්ට අදාළ ලිපි බෙදීම සිදු කරන තැපැල් කාර්යාලයෙන් විමසා බැලිය හැකි බව තැපැල්පති රංජිත් ආරිරත්න මහතා පවසනවා. තැපැල් චන්ද පත්‍රිකා බෙදීමේ කටයුතු මේ වන විටත් සිදු කරන බවයි ඒ මහතා කියා සිටින්නේ. මැතිවරණයට අදාළ ලියකියවිලි ප්‍රමුඛ සේවා යටතේ බෙදාහැරීම් කටයුතු මැතිවරණයේ ප්‍රකාශයට පත් කරපු දින සිට මේ දක්වා ඒ වගේම මැතිවරණයෙන් පසුවත් ඒ කටයුත්ත සිදු වෙනවා. තැපැල් ඡන්ද අදාළ ඡන්දදායකයන් වෙත සහතික කිරීමේ නිලධාරීන් මගින් පසුගිය 18 වෙනිදා ආරම්භ වී අපි ඉදිරියට කරගෙන යනවා. ඔක්තෝබර් මාසයේ 31 වෙනිදා පැවැත්වෙන ඡන්ද ප්‍රකාශිත දිනයට පෙර ඒ සියල්ලක්ම බෙදාහැරීමට අවශ්‍ය කරන කටයුතු සැලසුම් කර තිබෙනවා. මැතිවරණ කොමිෂන් සභාව වෙනුවෙන් අදාළ තේරීම් බාර නිලධාරීවරුන් විසින් තැපැල් දෙපාර්තමේන්තුවේ ඒ ප්‍රාදේශීය මට්ටමේ ඉන්න අපේ නිලධාරීන් වෙත නිල ඡන්ද දැන්වීම පත්‍රිකා ලබා දීම සිද්ධ කරන්නේ. නොවැම්බර් මාසේ 3 වෙනි දින අපි විශේෂිත බෙදීම් දිනයක් විදිහට යොදාගෙන තිබෙනවා. අපි ආරාධනා කරනවා සියලුම ඡන්දදායකයන් නිවෙස්වල රැඳී සිට මෙම තැපැල් ඡන්ද පත්‍රිකා වාර ගැනීම සඳහා කටයුතු කරන්න. 9 වෙනිදාන් පස්සේ යනකොට නොලැබුණොත් තමන්ගේ නිල ඡන්ද දැන්වීම පත්‍රිකාව තමන්ට ලිපි බෙදීම කටයුතු කරන තැපැල් කාර්යාලය හෝ උපතැපැල් කාර්යාලයට පැමිණ අනන්‍යතාවය තහවුරු කිරීමෙන් පසුව නිල දැන්වීම පත්‍රිකාව ලබා ගැනීම මේ හැකියාව තියෙනවා. මහජනතාවගෙන් ඉල්ලීමක් කරන්න කැමැති අපේ නිලධාරීන්ට උපරිම සහයෝගය ලබා දීලා මේ කටයුතු සාර්ථක කරගන්න කැපවීමක් කරන ලෙස සියලු දෙනාගේම ඉල්ලීමක් කරනවා. යක්ෂයා දොරකඩට පැමිණි විට වීණා වාදනය කිරීමෙන් පළක් නැති බව පාර්ලිමේන්තු මන්ත්‍රී ආචාර්ය ජයම්පති වික්‍රමරත්න මහතා පවසනවා. එක්සත් වාමාංශික පෙරමුණේ මාධ්‍ය හමුවකට එක්වමින් ඒ මහතා මේ බව කියා සිටියා. භයානකයි මේ එන්න ඉන්න සතුරාගේ ස්වභාවය. මීට හරියටම අවුරුද්දකට පමණ කලින් වියත්මග සම්මේලනයේ කමල් ගුණරත්න කිව්වේ මොකක්ද? ව්‍යවස්ථා වෙනසට වැඩ කරන අය නෙමෙයි විදසාපාසකට සහයෝගය දෙන අය පවා. ඔවුන්ව මරලා අර 87 89 90 කාලේ වගේ ඔවුන්ගේ මිනි තනයිසෙන් උසට අරන් යන්න බැරි වෙන කටයුතු කරන්න ඕනේ කියලා. පැදුරේ දාන සරත් වීරසේකර මහත්මයා ඉරපු මන්ත්‍රී සහ නාවික හමුදාවේ ඉහළ තැනක් දරපු එක්කෙනා කිව්වා ව්‍යවස්ථාවට උදව් කරන අය රාජ ද්‍රෝහීන් හැටියට සලකලා උන්ට නඩු දාලා ඒකාධිකාරී පාලනයක් ආවොත් අධිකරණයට වෙන බින්න හැයත් අපි දන්නවා. ඒ නිසා තවදුරටත් යක්ෂයා දොර ළඟ ඉන්නකොට වීණා ගායනා කරලා වැඩක් නැහැ. ඊට වඩා වැදගත් දේශපාලන හේතුවක් තියෙනවා. අපි දැක්ක නාගරික පීඩිතයන්ට සැලකුම් ලැබුණ හැටි, කම්කරුවන්ට, රතුපස්වල ධීවරයින්ට, හලාවතිත් අපි දැක්ක ඇන්ටනි ෆර්නැන්ඩෝට උනාට මොකක්ද? මේක තමයි අනාගතේ. මේ ලේකම් වෙලා ඉඳලා ජනාධිපති ධුරයට ගියොත් එහෙම අපි දන්නවා කොහොමද වෙන්නේ කියලා. මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය බේරගන්න 2005 ලබාගත් ප්‍රජාතන්ත්‍රවාදී අවකාශය රැක ගැනීම, අධිකරණයේ ස්වාධීනත්වයේ දිගටම තියාගන්න, ස්වාධීන කොමිෂන් සභාවට එසේ කටයුතු කිරීමට තිබෙන අයිතිය, ඒ පාර්ලිමේන්තුව දිගටම ශක්තිමත් ආයතනය හැටියට තියා ගැනීමට නම් අපිට මේ පියවර ගන්නට අද සිදු වෙනවා.
ඇල්ල වැල්ලවාය මාර්ගයේ රාවණ ඇල්ල ප්‍රදේශයේ 25 වන කිලෝමීටර කණුව ආසන්නයේ මාර්ගයක විශාල ලෙස ගල් හා පස් පෙරලීමෙන් ගමනාගමන කටයුතු ඇන හිට තිබෙනවා. මාර්ගයේ ඉරිතැලීම් කිහිපයක්ද දක්නට ලැබෙනවා. පසුව මාර්ගයේ එක් තීරුවක ගල් හා පස් ඉවත් කිරීමෙන් එය ගමනාගමන කටයුතු වලට විවෘත කෙරුණා. කෙසේ වුවද මාර්ගයට ගල් පෙරලීම තවදුරටත් සිදුවන බවයි අප වාර්තාකරු පවසන්නේ. ඒ හේතුවෙන් රථවාහන ගමන් කිරීම කඩින් කඩ සිදු කිරීමට පියවර ගැනුණා. අද රාත්‍රිය වන විට මාර්ගය සම්පූර්ණයෙන්ම වසා දැමීමට සිදුවන බවයි පොලිසිය පවසන්නේ. යාපනය ජාත්‍යන්තර ගුවන්තොටුපලේ සිට වාණිජ ගුවන් ගමන් ලබන පළමුවනදා සිට ආරම්භ කෙරෙනවා. ඊට අවශ්‍ය කටයුතු සම්පාදනය කරන ලෙසට අමාත්‍ය අර්ජුන රණතුංග මහතා අදාළ අංශවලට උපදෙස් ලබා දී තිබෙනවා. ලංකා විදුලි බල මණ්ඩලය අභිමානවත් 50 වසරක් සමරනවා. ඊගෙන තබන සටහනක් දැන්. රටම එළිය කළ 50 වසරක්. ශ්‍රී ලාංකේය අපගේ ජීවිත හා බැඳී පවතින ආයතන ගත්විට ලංකා විදුලි බල මණ්ඩලයට හිමිවන්නේ සුවිශේෂී ස්ථානයක්. ලංකා විදුලි බල මණ්ඩලය දිවයින පුරා බලාගාර 258ක් මගින් උත්පාදනය කරන විදුලිය දිවයින පුරා විහිදුණු කිලෝමීටර 178,000කට අධික විදුලි රැහන් පද්ධතියක් ඔස්සේ මිලියන 6.3කට වැඩි පාරිභෝගික පිරිසක් වෙත ළඟා කරයි. ශ්‍රී ලාංකිකයන්ගේ විදුලි බල අවශ්‍යතාව 100%ක් සපුරාලමින් ලංකා විදුලි බල මණ්ඩලය 150 වන සංවත්සරය අභිමානයෙන් සමරයි. රටම එළිය කළ 50 වසරක්. ඒත් සමගින් ITN සවස 6:30 ප්‍රධාන පුවත් විකාශය නිමාවට පත්වනවා. අපගේ බේලඟ පුවත් විකාශය රාත්‍රියේ 9:30ට බලාපොරොත්තු වන්න. www.itnnews.lk